ඉන්නේ කියලා හැමෝම මගේ channel එකට ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ fashion design series එක. එහෙම නැත්නම් අපි වීඩියෝ series එකක් කරගෙන යනවා. ගෙදර ඉඳන් තනියම fashion designing ඉගෙන ගමු කියන වීඩියෝ මාලාව. මේ ඊළඟ වීඩියෝ එක තමයි අද ගෙනාවේ. මොකද අපි පළවෙනි පාඩම විදිහට color theory එක කතා කරා. දැන් ඇවිල්ලාද දෙවෙනි පාඩම. සාමාන්‍යයෙන් අපි මේ පාඩම් කරගෙන යන ෆැෂන් හිස්ටරි එකේ නම් තමයි පටන් ගන්න යන්න ඕනේ. ඒකට හිස්ටරි ගැන කතා කරනකොට අපි වැඩි කැමති නෑනේ. ඒකයි මේ මොකද නින්දර ලෙසන් එකක් වෙන්න පුළුවන්. ඔයාලට පාවෙන්න පුළුවන් නිසා තමයි ෆැෂන් හිස්ටරි ගැන මුලින්ම කතා කරේ නැත්තේ. ඊළඟට ඉස්සරහට යන ලෙසන්ස් වලින් අපි මේක අනිවාර්යෙන් කතා කරන්න ඕන මේ සිලබස් එකට අයිති දෙයක් නිසා. ඉතින් ඉස්සරහට කතා කරමු. එහෙනම් අද අපි කතා කරන්නේ මොකක්ද? මුලින්ම කියන්න ඕන මොකක් හරි පොතක් මේන්ටේන් නෝට්බුක් එකක් මේන්ටේන් කරනවා නම් මගේ ලෙසන්ස් මම Facebook group එකේ දාන නිසා මේක තමයි දෙවෙනි පාඩම. අපි කලින් කතා කරේ color theory එකේ කොටස් දෙකකින් කතා කරේ එකම පාඩම. අද මේක දෙවෙනි පාඩම. අද තමයි දෙවෙනි පාඩම අපි කතා කරන්නේ. කලින් වීඩියෝස් බලලා නැතුව මේ වීඩියෝ එකට ආව කෙනෙක් නම් ඔයා ඒ වීඩියෝ එක බලලා ඒක නෝට් ඩවුන් කරගෙන මේ වීඩියෝ එකට එන්න. ඉතින් අද අපි කතා කරන්නේ fashion cycle එක ගැන. එහෙනම් වැඩි විස්තර කියන්නත් අපි යමු වීඩියෝ එක ගැන. මොකක්ද මේ ෆැෂන් සයිකල් කියන්නේ? චූටි කාලේ අපි ඉගෙනගෙන යනවා වෝටර් සයිකල් එක එක සයිකල්ස් හැම සබ්ජෙක්ට් එකකම වගේ අපි කතා කරලා තියෙනවා. ෆැෂන් ඩිසයිනින් වලත් ඔන්න සයිකල් එකක් තියෙනවා. මේකට අපි කියන්නේ ෆැෂන් සයිකල් කියලා. එහෙම නැත්නම් අපිට මේක ගන්න පුළුවන් සිංහලෙන් ෆැෂන් කියන්නේ මොස්තර වගේ නේද? එතකොට සයිකල් එක කියන්නේ චක්‍රය. ඒ විදිහට ගන්නවත් පුළුවන්. එතකොට ෆැෂන් සයිකල් එක කියන එකේ මේ ටර්ම් එකේ තේරුම අපි දැනගෙන ඉන්න ඕනේ. සාමාන්‍ය ෆැෂන් සයිකල් කියන එකෙන් අපි කියන්නේ කොටෝස්තරයක් මේක ෆැෂන් එකක් කොච්චර කාලයක් එක්සිස්ට් වෙලා තියෙනවද? එහෙම නැත්නම් මේක ෆැෂන් එකක පැවැත්ම ගැන තමයි අපි මේ ෆැෂන් සයිකල් එකෙන් කතා කරන්නේ. මෙයාගේ හිමින් අපිට කියන්න පුළුවන් මෙයාගේ ලයිෆ් ස්පෑන් එක කියලා. ඒ කියන්නේ කොච්චර කාලයක් මම ජීවිතුන් අතර ඉන්නවද? හරිම සිම්පල් ටර්ම් වලින් මැරෙන්නේ නැහැ මං කියන්නේ කොච්චර කාලයක් අපි අතරේ මේ ෆැෂන් එක තියනවද කියන එක තමයි ෆැෂන් සයිකල් එකෙන් කතා කරන්නේ. එතකොට ෆැෂන් සයිකල් එක ගත්තාම මොකක්ද පටන් ගන්න මේ විදිහට තියෙන්නේ. ඒකට මේක මේ ස්ටේජස් දැන් නම් චුට්ට වෙනස් වෙලා තියෙනවා. මොකද මේ අලුත් ටෙක්නොලොජි එකත් එක්ක ඉස්සර වගේ නෙමෙයි මේ එක ස්ටේජස් ඉස්සර පහ කරන්න ගොඩාක් ඩිකේඩ්ස් ගණන් ගියා. ඒකට දැන් ටෙක්නොලොජි එකත් එක්ක අපිට එක පාරෙම කොහේ හරි එක ෆැෂන් එකක් එහෙම නැත්නම් ෆැෂන් ෂෝ එකකින් අලුත්ම ඩිසයින්ස් රිලීස් වෙනකොට මෙහෙ ඉඳන් ඔබට බලාගෙන ඉන්න පුළුවන්. එතකොට ඒ වගේ දේවල් නිසා කවුරු හරි ඇක්ට්‍රස් කෙනෙක් කවුරු හරි අයිඩල් කෙනෙක් ඇඳුමක් ඇඳ ගම අපි දන්නවා දැන් මේක තමයි එහෙනම් තියෙන්නේ කියලා. එතකොට ඉස්සර වගේ නෙමෙයි ෆැෂන් සයිකල් එක දැන් පිටිප වෙනස් වෙලා ඉක්මනට මේක එනවා යනවා වෙලා තියෙන්නේ. හරි. අපි ඉගෙන කතා කරනකොට මේ තේරුම් යයාලට මම මොකක්ද කියන්නේ කියලා. ඉතින් මේ ෆැෂන් සයිකල් එකේ තියෙන ස්ටේජස් ටික කියලා අපි නිකන් නෝමල් කතා කරලා මේකේ තියෙන ස්ටේජස් පහක් අපිට අඳුර ගන්න පුළුවන්. මේකේ ස්ටේජස් පහ තමයි මුලින්ම ඉන්ට්‍රොඩක්ෂන් එක, ඊළඟට මේකේ රයිස් වෙනවා, ඊට පස්සේ මේකේ පීක් එක, ඊට පස්සේ මේකේ ඩික්ලයින් එක, ඊළඟට අපි කියනවා අවුට් ඔෆ් ෆැෂන්. මෙන්න දෙකට වර්ඩ් එකක් තියෙනවා අපි කතා කරගෙන යනකොට කියන්න. හරි. අපි අම්මෙන් මුලින්ම අපි මේ එක ස්ටේජ් ගැන වෙනම කතා කරනවා. මේක හරහා මේක යූස් කරලා මම කතා කරනවා. මුලින්ම ඉන්ට්‍රොඩක්ෂන් එක. එහෙම නැත්නම් මොකක් හරි ඩිසයින් එකක්, ෆැෂන් එකක් හඳුන්වලා දෙනකොට මුල්ම වතාවට හඳුන්වලා දෙන එක තමයි ඉන්ට්‍රොඩක්ෂන් එකේදී අපි කතා කරන්නේ. එතකොට මේක සාමාන්‍යයෙන් ගොඩක් අඩු ක්වොන්ටිටි වලදී ඒ කියන්නේ ගොඩාක් ප්‍රමාණයකින් මාස් ප්‍රොඩක්ෂන් එකක් කරන්නේ නැහැ. හරිම සුළු ප්‍රමාණයකින් තමයි ඒ වගේම තමයි මේකේ ප්‍රයිස් එකත් සාමාන්‍යයෙන් ගණන් වැඩි සුළු ප්‍රමාණයකින් තමයි හදන්නේ. හැමෝටම ගන්න හැකියාවක් නැහැ. අපි සාමාන්‍යයෙන් ටීවී එකකින් සොංග් එකකින් හරි මොකක් හරි එකකින් තමයි මේ ඩිසයින් එක ඉන්ටර්නෙට් එකේ කොහේ හරි කවුරු හරි ඇක්ට්‍රස් කෙනෙක් රටක ඒ වගේ අඳගෙන ඉන්න එකක් තමයි අපි ඉන්ට්‍රොඩක්ෂන් ප්‍රයිස් එකේදී එක ඩිසයින්ස් වලින් දකින්නේ. ඒක අපි දැනගන්නේ අන්න ඒ විදිහට. ඔන්න එහෙනම් ඉන්ට්‍රොඩක්ෂන් ප්‍රයිස් එකෙන් චුට්ට උඩට ඇවිල්ලා එනවා රයිස් ස්ටේජ් එකට.
රයිස් ස්ටේජ් එක කියලා කියන්නේ ඉහළට යන එක. රයිස් වෙනවා කියන්නේ ඉහළට යනවා කියන එකනේ. එතකොට මේ ඉන්ට්‍රොඩක්ෂන් ප්‍රයිස් එකේදී අඩු ක්වොන්ටිටි ප්‍රමාණයකින් මිල අධිකව හැම දිනාටම ගන්න බැරුව තිබුණ එක චුට්ටු රයිස් වෙනවා කියලා කියන්නේ මැනුෆැක්චරර්ස්ලා පටන් ගන්නවා ඒක කොපි කරන්න. ඩිසයිනර්ස්ලා හදලා තිබ්බ එක කොපි කරලා ඊට වඩා අඩු ගණන් අඩු ෆැබ්‍රික්ස් දාලා ඒ විදිහටම නිර්මාණය කරනවා. කියන්නේ ෆේක් එකක් වගේ හරි කොහොම හරි මේ කට්ටියකින් තියෙන ඒ ඉන්ට්‍රොඩක්ෂන් ප්‍රයිස් එකේ තිබ්බ එක කොපි කරලා ලොකු මාස් ප්‍රොඩක්ෂන් එකකින් පටන් ගන්න එක තමයි රයිස් ස්ටේජ් එකේදී වෙන්නේ. මේක චුට්ටු රයිස් ස්ටේජ් එකෙන් ඉහළට යන්න ගිහිල්ලා මේක එනවා ඒකේ පීක් එකට. එහෙම නැත්නම් අපි කියනවා පීක් ඉන් පොපියුලාරිටි. එහෙම නැත්නම් මේකේ මේ ෆැෂන් එකේ මේ ස්ටයිල් එකේ උච්චතම අවස්ථාවට තමයි අපි ඔන්න දැන් ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ගොඩාක් මැනුෆැක්චරර්ස්ලා මේක කොපි කරලා මේකේ මේ වගේම ඩිසයින්ස් පටන් ගන්න ගොඩක් කට්ටිය මැනුෆැක්චර් කරනවා. ඒ වගේම තමයි අපිට තාම අඩු මුදලකට හැම තැනකම වගේ ඕන්ලයින් ෂොප් එකට ගියොත් අපිට මේක ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔන්න ඒක පීක් එක. ඒ කියන්නේ ගොඩක් කට්ටිය ඒක ඇක්සෙප්ට් කරලා දෙනවා. ඒක ගොඩක් කට්ටිය අල්ලන්න පටන් ගන්නවා. ඒක තමයි ඒකේ පීක් එක කියලා කියන්නේ. ඊට පස්සේ ඔන්න චුට්ටු එනවා decline in popularity. දැන් හැමතැනම මේ ඇඳුම තියෙනවා. දැන් ගර්ල්ස්ලා විදිහට අපි කැමති නැහැ හැමෝම අඳින ඇඳුම අඳින්න මුලින්ම ඇඳුමක් එනකොට රිලීස් වෙනකොට ඩිසයින් එකක් අපි හැමෝම එක අඳින්න පටන් ගන්නවා. මේක තමයි මේ කාලේ තියෙන මොස්තරේ. මේක තමයි මේ කාලේ අඳින ෆැෂන් එක කියලා. හැබැයි ටික හැම යන පාරේ 10-12 දෙනෙක් යන තැනක ඇඳගෙන ඉන්නකොට එක හැම ෂොප් එකකම මේ ඩිසයින් එක තමයි එල්ලලා තියෙන්නේ දකින්න තියෙන්නේ. අපිට හිතනවා මේක හරියන්නේ නැහැ හැමෝම මේක අඳිනවා මේක වැඩක් නැහැ කියලා. අන්න ඒ අවස්ථාව තමයි ඩික්ලයින් කියලා කියන්නේ. මේක ටික මිනිස්සුන්ට එපා වෙන්න පටන් ගන්නවා. එතකොට චුට්ටු මේක ඩික්ලයින් වීගෙන යනකොට එහෙම නැත්නම් පහළ යාම තමයි ඩික්ලයින් ස්ටේජ් එකේදී ඩික්ලයින් ඉන් පොපියුලාරිටි කියන ස්ටේජ් එකේදී වෙන්නේ ඩිමාන්ඩ් එක චුට්ටු අඩු වෙනවා. ඊපස්සේ මේක එනවා චුට්ටු මේකේ ඔබ්සෙලසන්ස් ස්ටේජ් එක. එහෙම නැත්නම් out of fashion කියලා අපි කියන්නේ. මේක දැන් කවුරුත් කැමති නැහැ. මේක කවුරුත් අඳින්නේ නැහැ. ඔන්න මේක දැන් හැමෝටම එපා වෙලා ගිහිල්ලා තියෙනවා. හැබැයි ෆැෂන් කියන්නේ සයිකල් එකක්. හොඳට මතක තියාගන්න අපි ෆැෂන් සයිකල් එක ගැන කතා කරමු. මේ එපා වෙච්ච ප්‍රොඩක්ට් එක දවසක අපිට අවුනේ වෙන්නේ නැද්ද? අනිවාර්යෙන් මේක සයිකල් එකක් නිසා ආය කාලයක් ගියාම මේක මේ පැත්තට ඇවිල්ලා ඒක තමයි ඔන්න ෆැෂන් එක වෙන්නේ. දැන් මේකට හොඳ උදාහරණ ගොඩාක් තියෙනවානේ. අපි ගමුකෝ දැන් ඉස්සර පෆ් ස්ලීව්ස් තිබ්බා. මට මතක අපේ අම්මිගේ වෙඩින් සාරි එකේ තියෙන පෆ් ස්ලීව් එකක් දාලා ජැකට් එක. හැබැයි ඒක ඊට පස්සේ ඔන්න පස්සේ කාලෙක අපිට හිතුණා අපෝ මේක හරි කැතයි නෑ මෙහෙම දැම්මේ. එහෙම හිතෙන්න පටන් ගත්ත කාලයක් තිබ්බා. ඊට පස්සේ මේ වෙනකොට දැන් මේ කාලේ වෙනකොට පෆ් ස්ලීව් එක ගොඩාක් කට්ටිය අඳිනවා. ගොඩාක් බ්‍රයිඩල් වලටත් ගන්නවා. දැන් අපිට හරියම ලස්සනයි කියලා හිතනවා. අන්න ඒක තමයි ෆැෂන් සයිකල් එක කියලා කියන්නේ. පරණ ඩිසයින්ස් තමයි දැන් අලුතෙන් ආයේ එන්නේ. එතකොට මොකද මේක අපි කියනවා වගේ චක්‍රයක්. මෙහෙන් යන එක කාලෙකදී ආයේ එන්න පුළුවන්. ඒ වගේම තමයි මම කලින් කිව්වා වගේ මේ ෆැෂන් සයිකල් එක මේ වෙනකොට ඉස්සර වගේ නෙමෙයි. ඉස්සර මේ එක ස්ටේජ් එකක් පව කරන්න ඩිකේඩ් එකක් ගොඩාක් අවුරුදු ගාණක් යනවා. මොකද ඉස්සර ටෙක්නොලොජි එක දියුණු නැහැ, ටීවී තිබුණේ නැති කාලෙක. එතකොට කවුරු හරි දැන් අපි තුමු UK වල කවුරු හරි හොගන් ඩිසයින් එකක් අපේ ලංකාවට එනකොට ගොඩාක් කල් ගිහිල්ලා අපි ඒ ඩිසයින් එක දැනගන්නකොට ගොඩාක් පහු වෙලා ඉන්නේ. එතකොට ඒක අපේ ඩික්ලයින් වෙන්න පටන් ගන්න ගොඩාක් කල් ගිහිල්ලා. අන්න ඒක නිසා හැබැයි දැන් එහෙමද? දැන් අපි කවුරු හරි එකක් ඇඳගමම ඊළඟ තප්පරේම අපි දකිනවා මෙයා මේක ඇඳ කියලා මේක දෙන අලුත් ඩිසයින් එක මේක මටත් හොඳයි කියලා අන්න අපි ඒකෙන් අයිඩියා එකක් ගන්නවා. එතකොට අපි මේ වගේ ඩිසයින්ස් අරන් කමෙන්ට් කරනවා shops වලින් මේ වගේ අඳුම් අහන්න පටන් ගන්නවා. එතකොට ඔන්න ඒක ඉක්මනට මේ පැත්තෙන් එනවා වගේ තමයි ඉක්මනට මේ පැත්තෙන් යන්න පටන් ගන්නවා. ඒක නිසා ෆැෂන් සයිකල් එක දැන් ඉක්මනට වෙනස් වෙනවා. ඉස්සර වගේ නෙමෙයි. කියන්න ඒකට ඔයාලට මේක මීට වඩා පැහැදිලි. අපි ගමු අපිට ළඟම උදාහරණයක් බීරොලු සාරි එක ඔයාලට මතක ඇතිනේ. බීරොලු සාරි එක ආවත් එක්කම මේක අපිට හැම ෂොප් එකකින්ම ගන්න පුළුවන්කම තිබුණේ නැහැ. සාමාන්‍යයෙන් බ්‍රෑන්ඩඩ් ලංකාවේ එකම බ්‍රෑන්ඩ් එකක් එහෙම නැත්නම් කීප දෙනෙක් තමයි මේ සාරි එක කරේ. ඒ කියන්නේ මං කියන්නේ ගොඩාක් පොපියුලර් වෙන එකක්. එකම කට්ටිය තමයි කරේ. එතකොට අපිට වෙන තැනකින් ඒක ගන්න පියන්නත් නැති හැබැයි අපි ඒක දන්නේ නැහැ. අපි එතන විතරයි දැනගෙන හිටියේ.
ඊට පස්සේ චුට්ට එනකොට මේකේ කට්ටියට ආස එනකොට අපි මේක හොයන්න පටන් ගන්නකොට ඔන්න ඒකේ කොපිස් එක්කෝ ඊට වඩා බාල ක්වොලිටි එකෙන් අඩු ෆැබ්‍රික් වලින් අපිට වෙළඳ පොලේ දකින්න පුළුවන් වුණා. ඒකට අපි අතෙන්ට වඩා අර ගණන් අඩුවේකට යන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔහොම ටික ඇවිල්ලා ඒක තමයි ට්‍රයි ස්ටේජ් එක. ඊළඟ චුට්ට ඇවිල්ලා මේකේ පීක් එකට ආවා කියලා කියන්නේ සාමාන්‍යයෙන් බ්‍රයිට්ලා ෂුවර් එකක් නැහැ මගේ වෙඩින් එකට තව කෙනෙක් මේ වගේම සාරියක් හදන්න ඉද කියලා. මොකද දැන් මේ ෆැබ්‍රික් එකේ ගාණ අඩුයි. අපිට මේකේ එක වර්ෂන්ස් වලින් ගන්න පුළුවන්. අර හයි ක්වොලිටි එක නෙමෙයි. ඒ වගේම නෝමල් ෆැබ්‍රික් එකෙන් ඊට වඩා ලෝ ක්වොලිටි එකකින් උනත් අපිට ගන්න පුළුවන් අවස්ථා තිබෙනවා. එතකොට අර 30000 40000 දීලා ගන්න එකේම වෙනස් ඒ උනාට ක්වොලිටි එකේ වෙනස තියෙන නිසා මේ ප්‍රයිස් වල වෙනස තියෙන්නේ. ඒ උනාට දැක්ක බැලුමට එකක් බීරල මේකත් බීරල වගේ අයිඩියා එකක් නෙන්නේ. එතකොට මෙන්න මේ වගේ වෙනස නිසා ඔන්න පීක් එකට ඇවිල්ලා එකපාරට මේක ඩික්ලයින් වෙන්න පටන් ගන්නවා. කට්ටිය හිතනවා දැන් හැමෝම අඳින්නේ මේක. මම ඇඳගෙන ගියොත් මොකක් හරි ෆන්ක්ෂන් එකකට මේක මැදකට 10 දෙනෙක් විතර ඉන්න පුළුවන් මේ. ඒක නිසා මම මේක අඳින්න පටන් ගන්න අපි යන්න ඕනේ වෙන ඩිසයින් එකකට කියලා. දැන් මේ මම ළඟම දෙයක් තමයි මේ කතා කරන්නේ. ඊළඟට ඔන්න චුට්ටි ඩික්ලයින් වල ඇවිල්ලා දැන් මේක අපිට හිතන අවුට් ඔෆ් ෆැෂන් කියලා. හිතෙන්නේ නැද්ද? හිතනවානේ අපිට අවුට් ඔෆ් ෆැෂන් කියලා හිතනවා. මේකට කැමති කට්ටිය ඉන්නවා. අපි මේ හැම එකම අවුට් ඔෆ් ෆැෂන් කියලා අත්හැරලා දාන්නේ නැහැ. දැන් උනට මේ දවස්වල බ්‍රයිට්ලා ගොඩක්ම අඳින්නේ සාරි එක ගෝල්ඩ් අතකට වයිට් මේ සිල්වර් මික්ස් සාරි එකක් තමයි ගොඩක් කට්ටිය මේ කාලේ අඳින්නේ. එනකොට මේක තව ටික දවසක් ගියාම ඒකත් එපා වෙලා තව ඩිසයින් එකකට එනවා. හැබැයි මේක එහෙමම බහැර වෙලා යන්නේ නැහැ. ෆැෂන් කියන්නේ සයිකල් එකක්. ආයේ මේකේ ඒ විදිහටම ඇවිල්ලා ওই විදිහටම තව ටික කාලයකදී මේක ලොකු පොපුලාරිටි එකක් දෙන්න පුළුවන්. ඒ නිසා ආයේ ඒක මිනිස්සුත් එපා වෙලා අවුට් ඔෆ් ෆැෂන් වෙන්න පුළුවන්. ආයේ මේක එන්න පුළුවන්. ඒ විදිහට තමයි ෆැෂන් කියන දේ රැඳා පැවතෙන්නේ. මේ ෆැෂන් සයිකල් එක හොඳට අධ්‍යයනය කරලා තමයි අපි ෆැෂන් ඩිසයිනර්ස්ලා විදිහට ෆැෂන් ෆෝකාස්ටිං එහෙම නැත්නම් ඉස්සරහට එන මොන වගේ ට්‍රෙන්ඩ්ස්ද කියලා අපි ඉගෙන ගන්න. මොකද මේ ට්‍රෙන්ඩ්ස් ඉගෙන ගන්න එකෙන් තමයි ෆැෂන් ඩිසයිනර්ස්ලා එයාලගේ කලෙක්ෂන්ස් වලට ඒ කට්ටිය මේවා ලෝකෙට හඳුන්වලා දෙන්නේ. එතකොට ෆැෂන් සයිකල් කියන එක ෆැෂන් ඩිසයිනර් කෙනෙක්ට ගොඩාක් වැදගත් වෙන ලෙසන් එකක්. ඉතින් ඔන්න මේ ෆැෂන් සයිකල් එකේ නෝට්ස් මගේ Facebook group එක හරහා WhatsApp group එක හරහා join වෙලා ඉන්නවා නම් ගන්න පුළුවන්. ගොඩක්ම WhatsApp group එකේ දැම්මට පස්සේ join වෙන කට්ටියට මේව ගන්න බැරි වෙන නිසා මම ගොඩක් වෙලාවට කියන මගේ Facebook group එකත් එක්ක join වෙන්න කියලා. මොකද ඕනේ වෙලාවක විතර notes ටික තියනවා. ඉතින් නැතිම කෙනෙක් නම් Facebook මට WhatsApp message එකක් දාන්න. ඔයාලට notes ටික ආවේ නැත්නම් මම ඔයාලට private එවන්නම්. ඒ වගේම තමයි notes මතම depend වෙන්න එපා. මොකද කතා කරගෙන යනකොට සමහර විට ඊට වඩා දෙයක් කියන්න පුළුවන් note එකේ. ඒ විදිහටම සමහර වෙලාවට දැනෙන්නේ නැති වෙන්න පුළුවන්. මේ කතා කරගෙන යනකොට මට මතක් වෙන දේවලුත් මම කියන නිසා ඒක නිසා අනිවාර්යෙන් ලෙක්චර් එකක් බලන්න, වීඩියෝ එකක් බලන්න, ඊට පස්සේ note එක ඔයාලගේ notebook එකේ දාගන්න. හරි. එතකොට අද ලෙසන් එකේ අපි කතා කරේ ෆැෂන් සයිකල්. ඉස්සරහට අපි කතා කරනවා තව ගොඩාක් අපිට පාඩම් තියෙනවා කවර් කරගෙන යන්න. ඉතින් මේ විදිහට අපි ෆැෂන් ඩිසයින් පාඩම් මාලාව කරගෙන යමු ඉස්සරහට. එහෙනම් අද වීඩියෝ එකකින් ගිහින් එන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.